සුන්දරම පැරණිතම ගායන ශිල්පියා. අපි අහමුද මෙයාගේ සින්දුවක් යාත්‍රාවිත් එක්කම මෙයාගේ මේක. රයිට් එනවා. ඇතුගල්පුර සප්නා එන්න නංගියේ උඩට හිමීට එන්න. රයිට් එනකොට හසන් ගැඩින් අහංකාර ඔබේ නෙතට. ගෝනේ කොහමරි නංගි හෂාන් මල්ලි මේ අතින් අල්ල මොකක්ද කියවද ඈ මේ කොල්ලා තනිගඩ වෙන්නේ ඒකයි මම නිකන් ඇහුවේ හරි ලස්සනයි අපුඩිය දෙන්නකෝ මීගලාව